Hi everyone, welcome to Saman Yapa YouTube channel. From this video, you can learn two sentence patterns which can be used in your day-to-day conversations to make your speech more beautiful and more meaningful. අද පාඩමින් ඔයාට මම වාක්‍ය රටා දෙකක්ම උගන්වනවා. ඔයාගේ කතාව ලස්සන කරගන්න, අර්ථාන්විත කරගන්න මේ වාක්‍ය රටා දෙක ඔයා පාවිච්චි කරන්න. මට නවත්තන්න බෑ. I can't stop. ඉන් පස්සේ අපි ක්‍රියාපදයක් යොදනවා නම් ing භාවිතා කළ යුතුයි. gerund එක භාවිතා කළ යුතුයි. මට නවත්තන්න බෑ ඇය ගැන හිතන එක. ඇය ගැන සිතීම. I can't stop thinking about her. I can't stop thinking about her. මේ වෙනකොට ඉගෙන ගත්ත ඇතැම් කරුණු කාරණා යොදමින් මේක වඩාත් ලස්සන කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මට නවත්තන්න බෑ ඇය ගැන හිතන එක. එයාටත් ඉතින් එහෙමම තමයි. ඒ කියන්නේ එයාටත් ඒ නවත්තන්න බෑ මම ගැන හිතන එක. අන්නේ අදහසයි තියෙන්නේ. I can't stop thinking about her and vice versa. And vice versa. මතකද මේ ෆ්‍රේස් එක? මම මීට කලින් උගන්වලා තියෙනවා. ඉතින් සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න ඔයාට මේක අරුමයක් නොවේ. නමුත් අලුතින්ම මගේ channel එකට එකතු වෙන කෙනෙක් නම් මුලින්ම subscribe කරන්න channel එක. ඉන් අනතුරුව channel එකේ තියෙනවා මේ වෙනකොට වීඩියෝ 351ක්. ඉතින් ඔයාට මේ සියල්ල නැරඹීමෙන් දවසකට කිහිපයක් දිනපතා නැරඹීමෙන් මේ කියන අන්දමට පුහුණු වීමෙන් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි භාෂාව හොඳින් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා. කියන්න හරි ලේසි. ඒත් මට නවත්තන්න බෑ ඒ ගැන හිතන එක. It's very easy to say. It's very easy to say. But I can't stop thinking about her. But I can't stop thinking about her. It's very easy to say. But I can't stop thinking about her. මෙන්න මේ විදිහට හොඳට පුරුදු වෙන්න. මම කොහොමද ඒක කරන්නේ? මට නවත්තන්න බෑ ඒ ගැන හිතන එක. How can I do that? How can I do that? I can't stop thinking about her. How can I do that? I can't stop thinking about her. මට නවත්තන්න බෑ එහෙ යන එක. මට නවත්තන්න බෑ එහෙ යන එක. එහෙ යෑම. I can't stop going there. I can't stop going there. ඔයා එහෙම කිව්වට මට නවත්තන්න බෑ එහෙ යන එක. Although you say so, I can't stop going there. Although you say so, I can't stop going there. මට නවත්තන්න බෑ ඉංග්‍රීසි ඉගෙන ගන්න එක. ඉංග්‍රීසි ඉගෙනීම. I can't stop learning English. I can't stop learning English. මට නවත්තන්න බෑ ඉංග්‍රීසි ඉගෙනීම. ඉගෙන ගන්න එක. ඒකයි මම මේ වීඩියෝ නරඹමින් ඉන්නේ. කාලයක් තිස්සේ මේක කරමින් එනවා කියන එකයි අදහස් කරන්නේ. ඒ නිසා මම මෙතෙන් present perfect continuous tense එක පාවිච්චි කරලා තියෙනවා. I can't stop learning English. That's why I've been watching these videos. That's why I have been watching these videos. I can't stop learning English. That's why I've been watching these videos. මට නවත්තන්න බෑ ඔහු එහෙ යන එක. ඔහු එහෙ යෑම. ඔන්න දැන් ඔයා ඉගෙන ගන්න යනවා රටා අංක 2. මොකක්ද? මට නවත්තන්න බෑ තවත් කෙනෙක්ව යම් දෙයක් කරන එක. මට නවත්තන්න බෑ ඔහු එහෙ යන එක. I can't stop him going there. I can't stop him going there. එයා මගේ යාළුවෙක් වුණාට මට නවත්තන්න බෑ එයා එහෙ යන එක. Although he's a friend of mine, I can't stop him going there. Although he's a friend of mine, I can't stop him going there. Although he's a friend of mine, I can't stop him going there. මෙන්න මේ විදිහට එකම දේ කීප සැරයක් කියමින් පුරුදු පුහුණු වෙන්න. අනිවාර්යෙන් ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මට නවත්තන්න බෑ ඇයව සංගීතය ඉගෙන ගන්න එක. I can't stop her learning music. I can't stop her learning music. මට නවත්තන්න බෑ ඇයව සංගීතය ඉගෙන ගන්න එක. ඒක එයාගේ ප්‍රියතම දේ. I can't stop her learning music. It's her favorite. I can't stop her learning music. It's her favorite. මට නවත්තන්න බෑ ඇය සංගීතය ඉගෙන ගන්න එක. එක අතකට ඒක එයාගේ ප්‍රියතම දේ.
අනිත් අතට එයා සංගීතයට ගොඩක් දක්ෂයි. මතකද? එක අතකට අනික් අතට මෙන්න මේ වාගේ වාක්‍ය රටා ගැන මම මීට කලින් උගන්වලා තියෙනවා. අපි අන්නේ දැනුමත් අරගෙන මේක වඩාත් ලස්සන කරලා මේ විදිහට කියනවා. I can't stop her learning music. On one hand, it's her favorite. On the other hand, she's very good at music. On one hand, එක අතකට, on the other hand, අනික් අතට. මේ වාක්‍ය රටාව ගැන මීට කලින් මම උගන්වලා තියෙනවා. channel එකට ගියොත් අනිවාර්යයෙන්ම බලන්න පුළුවන්. I can't stop her learning music. On one hand, it's her favorite. On the other hand, she's very good at music. Good at. දක්ෂයි. යම් දෙයකට දක්ෂයි. clever at. good at. මම මේ ගැනත් මීට කලින් උගන්වලා තියෙනවා වාක්‍ය රටාවක් විදිහට. ඉතින් ඔයා සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා හිටියොත් ව්‍යාකරණ වාක්‍ය රටා ඇතුළු සියලු දේ ඊටාම මනවින් තාර්කිකව ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඉගෙනීම විතරක් නෙවෙයි ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීමත් ඔබ අනිවාර්යයෙන්ම කළ යුතුයි. එසේ කරන ඔයාට විතරයි හොඳින් ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඔයා කැමති නම් ඉගෙනීමයි පුහුණුවයි දෙකම කරන මගේ ඔන්ලයින් පන්ති සඳහා සහභාගී වෙන්න ඔයාට ඒකට අවස්ථාව තියෙනවා. මේ ඔක්කොටම වඩා හොඳයි නේවාසිකව පුහුණු කඳවුරකට සහභාගී වෙන්න පුළුවන් නම්. මොකද ඔයාට නේවාසික පුහුණු කඳවුරකට සම්බන්ධ වුණොත් වැඩිම පැය ගණනක් පුහුණු වීම කරන්න හැකියාව ලැබෙනවා. වැඩි විස්තර සඳහා 071112262ට ඔයාගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.